ආයිබෝවන් හිතවත් යාළුවනේ අද බලන්න යන ගොඩක්ම වැදගත් ඇප්ලිකේෂන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක මොනවාට කියලා බලනවා නම් Wi-Fi ඇවිල්ලා ඔයාලගේ මොබයිල් වලට කනෙක්ට් කරා ගන්න පුළුවන් සුප්‍රීම ඇප්ලිකේෂන් එකක් යූස් කරලා බලන්න. මේ Wi-Fi එක ඔය ඔයාලන් කනෙක්ට් කරන එක බලනවා නම් සාමාන්‍ය වෙලාව ඔයාලන්ට ඇවිල්ලා Wi-Fi ඇවිල්ලා ගොඩක්ම හම්බ වෙන Wi-Fi විතරයි කනෙක්ට් කරා ගන්න පුළුවන්. ඒ කොහොමද කියලා මේ වීඩියෝ සම්පූර්ණයෙන්ම බලන්න. එතකොට තමයි ඔයාලන්ට ඇවිල්ලා දැනගන්න පුළුවන්. YouTube channel එක ඔයාලා අලුතෙන් බලනවා නම් subscribe කරා ගන්න. ඒ වගේම bell button එකකේ ඒක all කියලා තියෙන option එක දී ගන්න. එතකොට තමයි අපි දාන අලුත් videos එකම notification එයි. මේ application එකේ link එක බලනවා වීඩියෝට පල්ලෙහා description දෙන්න. ඒකෙන් ගිහලා download කරා ගන්න. ඒ වගේම ඔයාලා YouTube එකේ වීඩියෝ බලනවා නම් like එකක් දෙන්න, share එකක් දෙන්න. කරන like එක ඇවිල්ලා ඔයාලන් කරලා ඒක ඇවිල්ලා WhatsApp වලට, Facebook වලට share කරන්න. Facebook page එක like කරලා නැත්නම් like කරා ගන්න. මේ application එකේ link එක බලනවා නම් video තුඩින් දෙන්නම් ඒකෙන් ගිහලා download කරා ගන්න. මෙන්න මේ විදිහට බලනවා නම් video තුඩින් දෙයි ඒකෙන් ගිහලා download කරා ගන්න. ඒ වගේම ඔයාලා Facebook එකේ video බලනවා නම් like එකක් දෙන්න, share එකක් දෙන්න. දෙන share එක ඇවිල්ලා ඔයාලගේ යාළු කටියට WhatsApp වලට, Facebook වලට share කරන්න. යාළුවනේ අපි බලන්න යන application එක ඇවිල්ලා මෙන්න මේ application එක තමයි. මේ application open කරපුවට පස්සේ ඔයාලන්ට ඇවිල්ලා allow permission ඉල්ලනවා ඒ ටික දෙන්න. දුන්නාට පස්සේ බලනවා මේක ඇවිල්ලා Wi-Fi password ඒ වගේම password recovery කියලා root කියලා දෙනවා. ඉතින් ඒක ඇවිල්ලා recovery කියන සාමාන්‍ය ඇවිල්ලා root කරලා තියෙන කට්ටියට ඇවිල්ලා ඒක වැඩ කරනවා. හරි අවුලක් නෑ. අපි කොහොමද Wi-Fi එකක් කනෙක්ට් කරන්න කියලා බලාගමු. හරි මේ Wi-Fi password කියලා තියෙන එක ක්ලික් කරන්න. ක්ලික් කරුවා නම් දැන් සාමාන්‍ය මං ඉන්න හරිය තියෙන Wi-Fi ඔක්කොම එනවා. දැන් මේකේ බලුවා නම් සාමාන්‍ය මේ පළවෙනි එකයි දෙවෙනි එක විතරයි කනෙක්ට් කරන්න පුළුවන්. ඒකට පල්ලෙහා තියෙන එක කනෙක්ට් කරන්න බෑ. ඒකවත් ඒක ඇවිල්ලා Wi-Fi පොඩ්ඩයි තියෙන්නේ. ඉතින් ඒක නිසා කනෙක්ට් කරන්න බෑ. හරි දැන් මේක බලනවා Wi-Fi පළවෙනි තියෙන එක secure Wi-Fi එක password දාලා තියෙන එකක්. ඒක කොහොමද අපි කනෙක්ට් කරන්න කියලා බලාගමු. මම ඒක ඕපන් කරනවා. ඕපන් කරනකොට මෙන්න මේ විදිහට please wait කියලා එනවා. ඊට පස්සේ බලනවා මෙන්න මේ විදිහට please wait කියලා එනකොට ඔයාලන්ට ඇවිල්ලා password එකක් generate එකක් දෙනවා. දැන් මේ බලනවා password එකක් දීලා තියෙනවා. ඉතින් මේ password එක මෙන්න මේ හරි copy කියලා තියෙනවා. ඒක click කරලා copy කරා ගන්න. හරි copy කරුවට පස්සේ බැලුවා නම් දැන් මම ඇවිල්ලා settings එක ඇවිල්ලා මම ඇවිල්ලා open කරා ගන්නම්. සාමාන්‍ය settings එක open කරලා Wi-Fi එක බැලුවා නම් දැන් අර අඩු ගාන තියෙන ඒ කියන්නේ Wi-Fi එක අඩුවෙන් තියෙන එක මේ settings එකේ එන්නේවත් නැහැ. දැන් වැඩිපුර තියෙන එක තමයි එන්නේ. ඉතින් මම මේ Wi-Fi එක click කරා ගන්නම්. ක්ලික් කරපුවට පස්සේ ඒක දුන්න එක ඇවිල්ලා මම මේ හරිය ඇවිල්ලා paste කරනවා. paste කරලා දැන් බලා ගන්න පුළුවන්. ඒ password එක මෙන්න මේක තමයි. මේක මම ඒ කියන්නේ මේ හරිය මම paste කරලා තියෙන්නේ. හරි paste කරවුවට පස්සේ ඉතින් ඔයාලා වෙන මොකුත් කරන්න ඕනේ මේක ඇවිල්ලා connecting කියලා තියෙන එක විතරක් දුන්නා නම් ඇති මේක ඇවිල්ලා connecting වෙනවා බලාගමු මේක ඇවිල්ලා ඒ කියන්නේ සාමාන්‍ය ඔයාලන්ට ඇවිල්ලා දෙන password එකම connect කරා ගන්න පුළුවන් දැන් බලන්න මේ connecting කියලා ඇවිල්ලා තියෙන්නේ උඩ හරිය බලනවා Wi-Fi එක වැඩ කරනවා හරි මෙන්න මේ විදිහට ඇවිල්ලා කරා ගන්න පුළුවන් මම සාමාන්‍ය දැන් YouTube එකක් open කරලා බලනවා සමහර application password දුන්නොත් හරි internet එක වැඩ කරන්නේ නැහැ බලමු දැන් මේක ඇවිල්ලා internet එක වැඩ කරනවද කියලා බලාගමු හරි internet එක ඇවිල්ලා මේක ඇවිල්ලා වැඩ කරනවා ඔයාලන්ට ඇවිල්ලා බලා ගන්න පුළුවන් ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා යූස් කරන්න පුළුවන් යාළුවනේ යූස් කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලන්ට කැමති වුණොත් ලයික් එකක් දෙන්න, ෂෙයාර් එකක් දෙන්න. ආයෙ මේ වගේ හොඳ වීඩියෝ එකක් ඇවිල්ලා හම්බෙන්න.